Tapi balan nat pulang hemat sama apit teh kayak itu yang pulang, ekornya sa me video kerana gil itu ya, ething api channel headunya video yang bodat terung bodat kiamu khatir, kemudian api channel headunya api make kita, awi kemudian apat tienna bada awanu ada, itu kota apat udah kerana kau deh, hamade aku api bodak api mal penan mal deh deh kagi dikin dikin katakan itu mama wedding me katakan lagi nek nih, oh me wedding katakan kata produk hemat sama kata otik agak sama hemat baik ini ada kaki itu orang ada denda pun kata ini apa yang ada aku terum berum kerja cara mama istri nama mama beri kata agar pergi ekonomi itu ini rangka panon itu aku dakin lagi mama curi dewasa dekat sama kini dikin dikin kata agar ane amal sama beri mau dewasa dilihat ini ting ini mungkin hati ting ada mereka mau mau kat ini ting ke obrol warga itu anjepa oh aniwar em itu yang kian aku bawa nukoh mudah candy cinema ini naga headunya kau mudah macam me apa keti kalah kapi beri kalah kutne me mungkin mesyuarat saya terima api bom laduru api mau poti aja laduru kian terima laduru api tawat laduru itu yang me api audience kayak kian api balang ini persis bom poti persa kini itu hamota me terima mistu dia under none itu me api tek kerandi lain orang kaya poti api poti apat api tek ini pirsa kan api adam baru beno. Candy cinema padang kat itu api bodak. Iya mau. Api yang katanya seru mati. Oh itu yang candy cinema kini ke, terus mereka tuh nih aham banyak mereka. Aham dulu sih tuh cuma sama mereka. Mukanya mama kawat awat nih. Langka pan dah kita kan hidup ini nih. Mukanya api tekan hidup ini nih sama kiri. Aiyeh, mereka mah YouTube channel nih kat api kerana di kelah gua. Jadi mama karena kalau belu itu oh hendaknya nih kira itu kerana api nih api silam kere ada kota mana kini. Oh ada kota mana kini video sama api silam video ya. Eka terma, honda travel lah tiap bulan itu. Dan terma itu nih, godak, loko biasa balal lah tiap nih, ini video kita mana itu. Kati komen kerja mat tiap nih. Oh, tiap ada korban lagi nih video kati tiap. Oh, api salam kerja, kati tiap oh views travel lah tiap. Saya hamil honda honda percaya tiap. Kati tiap ko hamulat samarak, apa nama? Nih kodeng, nih itu biasa kodeng kira hamah. Kati tiap, itu nanti poli pertanyaan ke katuna pertanyaan yang netral memi ini apa lagi? Kudel karena apa ni? Raki raksa pertanyaan, nama mana ni? Betul ke kian? Api itu mereka kerana ni anu lawat api dah agan lawat ayat end vidyakne itu kote ayat ni madu lawat apat yang vidyakne eva ke pertanyaan? Tama itu dulu dah. Ini katama memi itu lontar ikon ke penting mana di ini katama itu namut itu ni di which itu ni di mak puna samarak lawat muka demi api terma sabda har, ni sama. Oh, ani mar, oh, mungkin tu bangkok kaya. Apa mulai gitu pa ya arar. Podi itu dim ni sama mungkin tan. Kenapa sabti kat terang ni? Oh, ini bagai pasal mana? Jadi kita ada balakaran deh, ni mereka sab keran deh, kahat mereka sab keran deh, kan sab keran deh pa. Hemat kian deh, ni bikin itu. Oh, kamera tu, ini kamera. Api video kala dah nama itu kota balana itu mah tiiran keran ni mereka balana ada komen keran ada sab keran ada kini deh. Oh, ekiting ek hemat game. Tama-tama ke kamera tanu, mana dia agni? Oh, jing ikol itu yang ini kerana ni ikol gila itu, itu, orang main inno korang sama dengan candy cinema. Oh, tapi dengan na, kaling itu, anthur ana wah, apa ini? YouTube juga itu, sambandu lah, ada kerana yang noni kela, atara mangkiri sama hitu ni. Mana, wisata kena orang, YouTube kena mak ya, dah satu tiba,
namut mea channel ke patangan keragani anak kota tama me matat ada sekali YouTube mat patangga tuh tunda gila macam mea matama kibit mata YouTube keran deh gila itu ini amal dan candy sama gini nih nak hati ego lang me beda orang ego lagi aja dengan ayah indah ini gini ego itu kalau dah mata meten aja ini berdua kuat na ulur aja nih kalau jalan ini kalian gini apa jadi me atau kotor nih hati amal me patangga patangga sama dulu itu me kian dah tanya me deng kendi sinema kini kita terma kaurut me itu enak rangka pan ter kaurut kayakan beran waktu tiba mata jadi itu kota ambeng waktu mea mang wadah kerja tanah tapi lah apik dengan kata kerja itu itu mea gua ini dalam kota video stand nanti gila gua terus mama kiba oh mea mau podi podi dia wasit dua mea mau kiba mea itu kota mata kiba apa amal kiba me hati enak mang enang kau gila kiba jadi tadi di bicara lukum dia tanah dan mangi itu kawat kawat rangka pan ter mea asal mangi tiba nih mage hiti tibbe cooking channel එක කරන්න තමයි මගේ හිතේ තිබ්බේ. ඔව් ඒකත් මම කියන්න ඕනේ. ඊට පස්සේ කොහොම හරි මම මෙයා කලින් channel එක දැන් පටන්ගෙන ඊට පස්සේ දැන් රංගපාන වැඩේ කියන්නේ joke channel එක කරගෙන යනකොට දැන් මෙයාට දැන් channel දෙකම පටන් ගන්න බෑනේ. එතකොට දැන් මම win pihun ගැනත් දාන්න නිසා ඉතින් මෙයා කිව්වා මට cooking channel එක පටන් ගන්න කියලා නිතරම කිව්වා. ඊට පස්සේ තමයි මගේ channel එකේ ආරම්භය ආවේ මම කියන්නේ channel එක හදලා ටික දවසක් මම මොකුත් upload කරන්න නැතුව තිබ්බා මේ channel එක නිකන් තියාගෙන ඊට පස්සේ ඇත්තටම මෙයා කිව්වා මේ එහෙම කරන්න එපා මේ මගේ support එක දෙන්න මොකද දැන් මම උයනකොට මෙයා තමයි පිටිපස්සේ ඉඳලා video කරන්නේ ඒ වගේ support එක දෙන්න ඊට අමතරව තව දෙයක් කියන්න ඕන මේ තව දෙයක් කියන්න ඕන මම විශේෂයෙන් ස්තුතිවන්ත කරන්න ඕන මගේ මේ video ටික edit කරලා දෙන මගේ පන්තියේ මේ යාළුවා සම්පත් බණ්ඩාර එයා තමයි මුලින්ම video කරන්න ආවේ මේ මගේ channel එකේ දැනට එයාට පුළුවන් වෙලාවට ආයෙනවා දැන් මොකද මේ සංචාර රසියම නිසා දැන් එnde යන්න බෑ දැන් දැන් මම හිතා අමල් තමයි ගොඩක් editing සම්බන්ධ ඔයා මම හිතන්නේ ඔව් ඔව් ඒක මොකද සම්පත් මට ඇත්තටම කියලා දුන්නා ඒ ටික කොහොමද කරන්නේ ඒ වගේම දැන් තව දේවල් මෙයක් කියලා දෙනවා ඔය නෑ මොකක් කියලා දෙන හේතුව කියන්නේ දැන් මට මේක ඇහුනේ දැන් අපි හිටපු edit කරන මල්ලි කෙනෙක් හිටියේ ඉතින් එයාටත් එයාගේ තාම ඉස්කෝල ළමයෙක් කියලා ඇත්තටම පොඩි කොල්ලෙක් ඉතින් එයාට විභාග කටයුතු තියෙනවා කියලා ඉතින් එයා පොඩ්ඩක් පැත්තකට වුණා ඉතින් ඒ හින්දා මටම සමහරක්ිට මගේ දේවල් එඩිට් කරගන්න වුණා ඉතින් අමලුත් මම දෙන්නම එකතුලා ඉතින් අපි එඩිට් වැඩ කරගෙන නේද මම ඔව් අනිවාර්යයෙන්ම ඔය මොකද හේතුව එතකොට අර අපේ බෙදේ අපේම කරගත්තාම අර ලොකු කාලයක් යනවා මෙව්වට ඉතින් ඒ කාලෙත් එක්ක මේ එක වෙන කෙනෙක් ලව් කරනකොට ටිකක් අමාරුයි මොකද ඒක අපිම කරගත්තාම අපිට ඒ කාලය යොදවලා ඒ වැඩේ කරගෙන යන්න පුළුවන් ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ මේ අපේ එඩිට් කරු මල්ලි අපිට ගොඩාක් ඇත්තටම ලොකු සහයෝගයක් ලබා දුන්නා මුලදීම දැන්ට සහයෝගය ලබා දෙනවා මොකද එයා කරා අධ්‍යාපන කටයුතු ඉදන්මල් මේ ඒකට ඉන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා ඉතින් ඇත්තටම මේ ලොකු මේ උදව්වක් ඒ මල්ලි අපිට කරා ඉතින් මල්ලි බලන් ඉන්න නම් වාට ගොඩක් ස්තුතියි ඔව් ඒක තමයි මගේ යාළුවරත් කියන්න තියෙන එක තමයි සම්පත් බණ්ඩාරට බොහොම ස්තුති එතකොට තව මොනවද අපිට කියන්න තියෙන්නේ මේ සම්බන්ධව තව දෙයක් තමයි දැන් මගේ channel එක නම් උයන සම්බන්ධව යන්නේ එතකොට ඉතින් මෙයා පිටිපස්සෙන් ඉඳලා කැමරාව එහෙම අල්ලනවා මටත් ඔය අතපහුව වෙන දේවල් එහෙම මෙයා කියලා දෙනවා මෙයා මෙයත් එක මේ අතපහුව වෙනකොට මේ ඉතින් බලේ බැන ගන්න අවස්ථාව තියෙනවා ඉතින් මම කියනවා මෙහෙම ගම්ම කියලා මෙයා බෑ කියනවා ඉතින් මම කියනවා මේ ඒක දෙකටම වළංගුයි නේද ඒ කියන්නේ අපි දෙන්නම එකතු කරගෙන කියන රංගපාන එකටත් වළංගුයි උයනකටත් වළංගුයි ඔව් රංගපාන එකේ දෙපස් නෑ මමනේ ලියන්න මම ලියන එක දැන් මම කිව්වා මෙයා කියන්නේ වෙන එකක් එතකොට කියනවා මේක කරලා හරියන්නේ නෑ මෙයන් බෑ කියලා ඔන්න දෙන්න මෙලාවක බැන ගන්නවා ඉතින් ඒ බැනගත්ත මොනා කරත් අපි ආයේ යාළු ලැචන නේද මල් එහෙම ඔව් අනිවාර්යෙන් ඔව් ඉතින් මොකද වැඩක් කරනකොට අපි ඒ පොඩි පොඩි ප්‍රශ්න එනවා හැබැයි ඒවා දීර්ඝ කාලින නෙවෙයි අර ප්‍රේම් එකෙන් පිටට ගියාම මේ ප්‍රශ්න ඉවරනවා නේද ඔව් නැත්තම් මේකම අපිට කවදාවත් යන්න බෑ නේද අනිවාර්යෙන්ම ඔව් එහෙම ප්‍රශ්න තියාගෙන ගමනක් යන්න අමාරුයි එතකොට විශේෂයෙන්ම කියන්න ඕන අපිට ගොඩක් දුරට මේ අපිත් එක්ක ඉන්න පිරිස ගැන අපි ඇත්තටම සතුටු වෙනවා මොකද මේ ඇත්තටම දිර්ගන්වීමක් තියෙනවා මොකද අයියා මේ දේ කරන්න මල්ලි මේ දේ කරන්න ඊළඟට මෙහෙම දෙයක් දාන්න ඒ වගේ ලොකු දිර්ගන්වීමක් තියෙනවා මේ අපිත් එක්ක ඉන්න පිරිස පොඩි පිරිසක් වුණාට ඒ පිරිස ඇත්තටම හොඳ මේ දිර්ගන්වීමක් තියෙන එයාලට හැමෝටම ස්තුතියි මොකද අපිට දැන් බැනලා කමෙන්ට් එකක් කරත් ඒකටත් එයාලා වෙලාවක් යොදවන්න ඕනනේ ඒකට එයාලගේ කාලෙන් යන්නේ ඒකත් අපිට ලොකු හයියක් ඉතින් නේද මොකද එහෙම අපිට බණ ඉන්නේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් එතකට අපි ඒ අඩුපාඩුව හදා ගන්න විසක් බණන කෙනාට මේ මේ ආයි අපි බැනලා හරියන්නේ නැහැ ඒක නැත්ත කතා ඒක අපි YouTube කරන්නේ කාගෙත් ඔක තරහ වෙන්න නෙවෙයි ඉතින් අපේ අඩුපාඩු තියෙනවා ඉතින් ඒගොල්ලෝ කියලා කිව්වොත් ඇත්තට ඒක අපිට කියලා දෙන එකට ගොඩක් මේ වටිනවා ඒක නේද මොකද අපි මේ ගමන අද පටන්ගෙන හිට ඉවර කරන්න නෙවෙයි දීර්ඝ ගමනක් යන්න පටන් ගත්තේ ඉතින් ඒක නිසා ඒ හැම දෙයක්ම ගල් සහ මල් ඒ හැම දෙයක්ම අපි සාදරයෙන් පිළිගන්නවා ඔව් අපි හිතේ එහෙම තරහ නැහැ මොනවාකට ඉතින් ඔයගොල්ලෝගේ දේවල් අපිට කියන්නේ නේ අපි ඒක අනිවාර්යෙන්ම ඔව් ඒකත් ඒ වගේම තමයි අපි මොනවද ඉදිරිපත් කරන්න ඕන සමාජයට මොනවද අපෙන් දෙයක් දෙන්න ඕන දැන් cooking channel එක පැත්තෙන් ගත්තොත් මේ
එතන නේද සාමාන්‍යයෙන් මොනවද අලුතෙන් උයන්ඩ ඕන එතකොට අලුත් කැම බීම ඒ වගේ දේවල් මේ දේ දාන්න කියලා කිව්වොත් අපි සතුටින් පිළිගන්නවා මේ දේ ඔව් අනික මේ අපිට මේ කිසිම දෙයක් මේ සම්බන්ධ දැනීමක් නැතුව තමයි අපි YouTube channel පටන් ගත්තේ නේද ඇත්තටම ඔව් ඈ ඒ කියන්නේ අපි අහුලා ගත්ත කරුණුත් එක්ක නේ බොහෝ දුරට මේ වෙන channel මේවා කියන්නේ YouTube සම්බන්ධව channel කරන අයගේ උපදෙස් අපි අරන් තියෙනවා ඒ වීඩියෝ බලනවා එයාලටත් බොහොම ස්තුතියි ඉතින් ඒවත් එක්ක තමයි කරගෙන යන්නේ අපිට එතකොට ගැටලු නම් සෑහෙන්න තියෙනවා නේද ඉතින් අපි ඒවා ඉඳන් පටන් ගත්ත කට්ටිය නේද අනිවාර්යයෙන්ම ඉඳන් පටන් ගත්ත නිසා ඉතින් අපි මේ ආපු ගමන ගැන ඇත්තට අපිට සන්තෝෂයි මේ අපි ඉන්න තැන ගැන අනිවාර්යයෙන්ම ඒක ඇත්ත මොකද අපි වෙනම ෆීල්ඩ් වල හිටපු අය එතකොට අපි දැන් මේකට ආවා කියන්නේ කියන්නේ අපි අලුත් ගමනක් මේ ඇවිල්ලා තියෙන අලුත් දෙයක් එක්ක ඉතින් මොනවද තව කියන්න තියෙන්නේ අපිට ඒ ගැන තව අපි මේ channel කරන එකත් හරහා සමාජයට යමක් දෙන්න බලාපොරොත්තු වෙන වගේ සමාජයට යමක් කරනවා අපි. ඔව් දැන් තමයි අපි ලොකු වැඩ කොටසක් කරන් යනවා. ඇත්තටම අපිට පුළුවන් ප්‍රමාණයෙන් කරගෙන නේද මම? ඔව් ඒක ඇත්ත. ඉතින් ඉදිරියේද අපිට ලොකු වැඩ කොටසක් කරන්න බලාපොරොත්තුවක් තියෙනවා. ඒකම කොහොමද මේ channel එකේ අපේ වාගේ කැන්ඩිස් මායික කොහොමද වීඩියෝ හැදුනේ? ඒ වගේ අදහස් කට්ටිය අහලා තියෙනවා. ආ ඔව් දැන් අර දැන් මේ වගේ channel එකක් කරන් යනකොට ඔයගොල්ලෝ දැකලා ඇති අර behind the scenes කියලා දානවනේ. ඉතින් එහෙම නෙවෙයි සමහරක් කට්ටිය අහුවා මේ අදහස් ආවේ කොහොමද කියලා ඒගොල්ලෝ අහුවා. ඉතින් ගොඩක් කට්ටිය comment කරලා අහනවා, කතා කරලා අහනවා. ඉතින් මට හිතුණා ඉතින් මේ කොරෝනා කියන කාලේ නිසා ඒ හැදුන විදිය ඒ සංකල්ප ආපු හැටි මම ඕගොල්ලෝ වීඩියෝස් වලින් ඉස්සරහට ගේන්නවා මම හිතුවා ඉතින් අද කොටනවා කියන එක ඉඳලා ඉස්සරහට හැදුන හැටි මම ඕගොල්ලෝ වීඩියෝස් පොඩි පොඩි ඒවා මම ඕගොල්ලෝ ගේන්නම් අම්මල අපි තාම මොනවද කියන්න තියෙන්නේ කියන්න තියෙන්නේ අපිට ඒ කොටම හයියක් තමයි අපිත් එක්ක ඉන්න පිරිස ඉතින් අපි කියනවා ඉදිරියටත් අපිත් එක්ක ඉන්න අඩුපාඩු තියනවා නම් අපිට පෙන්නලා දෙන්න එතකොට අපි මොනවද සමාජයට ගේන්න ඕන මොනවද දැන් මගේ පැත්තෙන් නම් උයන මොනවද අලුත් දේවල් තියෙන මොනවද ඒ වගේ දේවල් මොනවද ගේන්න ඕනේ එතකොට කැන්ඩි සිනමා එකේ මොනවද ඉස්සරහට වෙන්න ඕන සමාජයට අදහසක් දෙන එකක් එක්ක වීඩියෝ එකක් කරනවා නම් ඒක කොහොමද කරන්නේ ඒ වගේ අදහස් දෙන එකම අපිත් එක්ක හැමදාම රැඳිලා ඉන්න අපේ වීඩියෝ දානවා හොඳයි කියලා හිතනවා නම් අපට ඒකට කමෙන්ට් එකක් දාන්න එතකොට ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ඉතින් දන්න හැටත් බලන්න ෂෙයා කරන්න එතකල්ලා සබ්ස්ක්‍රයිබ් කරලා අපට සහයෝගය දෙන්න එතකොට අපේ channel එක කරගෙන යනවා වගේම අපිට ඉදිරියේදී සමාජයට ඒ වගේම තව අපි දන්න අයට උදව්පදව කරගෙන මේ ගමන යන්න පුළුවන්. මොකද අපි හැමෝම එකතු වෙලා ගමනක් ගියොත් තමයි ඒක සාර්ථක වෙන්නේ නේද? මේ ඒක නිසා අපි කියන හැමෝටම අපිට සහයෝගය දෙන්න අපිත් එක්ක ඉන්න කියලා. අද ඇත්තටම මම හිතන්නේ අපි මේ කම්මැලි කමත් එක්ක පටන් ගන්න වැඩි මම හිතන්නේ හොඳට ගියා. ඔව් ඇත්තට. ඉතින් වෙන මොනවද කියන්න තියෙන්නේ අපිට? වරද එතකොට කියන්න තිබ්බ ටික ඔව් කියන්න තියෙන දිගරම අපිත් එක්ක රැඳලා ඉන්න කියලා තමයි තියෙන්නේ. ඉතින් අපෙන් වීඩියෝස් වලට අඩුපාඩු වුණා නම් ඇතර සමා වෙන්න ඕනේ. අපිට අර තියෙන සම්පත් වලින් ඒක තමයි අනිවාර්යයෙන්ම අපි පොඩි සම්පත් ප්‍රමාණයක් තියන තමයි මේ වැඩේ ටික කරගෙන යන්නේ. ඉතින් ඒ ප්‍රම ඒ කරන දේත් එක යම අඩුපාඩු වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මොකද මේ අඩුපාඩු ඇති අපි අනිවාර්යයෙන්ම ඇති. මොකද අපි අලුත් අය නිසා. ඉතින් ඒ අඩුපාඩුත් හදාගෙන ඉදිරියේදී ලොකු ගමනක් යන්න බලාපොරොත්තු වෙනවා. ඒකට සමෝගෙම සහයෝගය දෙනෙමින් ආදරෙන් ගෞරවයෙන් ඉල්ලනවා පණිවිඩයකුත් දෙන්න තියෙනවා මේ සංකීර්ණ සීමා දාලා තිබ්බත් ගොඩක් අය එහෙම යනවා ඇවිදිනවා ඉතින් ඇත්තටම එහෙම කරන්න එපා මොකද අපි ලෙඩ වුණොත් අපිට කිසි දෙයක් කරගන්න බෑ අපි තනි තනියෙන් ලෙඩ වුණා කියන්නේ රටම ලෙඩ වෙනවා ඒක නිසා අපිට කිසි දෙයක් කරගන්න බැරි වෙනවා ඒක නිසා හැමදෙනාගේම ආදරෙන් ඉල්ලා සිටිනවා පුළුවන් තරම් ගෙවල් වලට වෙලා ඉන්න අවශ්‍යම කටයුත්තකට විතරක් එළියට යන්න පරිස්සම් වෙන්න කියන ඉල්ලීමක් කරන්න ඕන මොකද මේ එහෙම නැති වුණොත් අපිට මේ කිසි දෙයක් කරගන්න බැරි වෙනවා ඔව් ඇත්තටම මේ අපිට වීඩියෝ එකක් ඇත්තටම ගේන්න බැරෙන්නේ තමයි මේ සංචරණ ඒ කාලේ නිසා තමයි නේද ඔව් ඒ ප්‍රශ්නත් එක්ක තමයි මොකද අපිට එළියට යන්නේ අපි ඇත්තටම සංචරණ සීමා කියන එක අපි අකුරටම පිළිපැද්ද කිව්වොත් නිවැරදි කිසිම හේතුවක් නිසා තවමුඩවත් ගියේ නැහැ ඇත්තටම මොකද මේ හේතුව මොකද අපි රැකුනොත් තමයි හැමෝම රැකෙන්නේ තනි තනියෙන් අපි රැකුනොත් හැමෝම රැකෙනවා ඒක නිසා ඒ ගානත් මතක් කරන ගමම්ම අපි එහෙනම් සමුගමු නේද ඔව් එහෙනම් අපි ඉක්මනම අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු නේ උයන අලුත් වීඩියෝ එකක් ඒ වගේම කැන්ඩි සිනමාගේ ඔව් අර ජීව වගේම අර ඒවා හැදුන හැටි මම ඔකොන්ද වීඩියෝස් වලින් ඉස්සරහට අරන් එන්න ඔව් ඒ වගේ ඒ දෙකෙන් අපි මේ channel දෙකෙන් අපි දෙන්නට දෙන්න හම්බෙනවා ඉතින් අපිත් එක්ක හැමදාම ඉන්න කියලා කියන ගමන් හැමෝටම ස්තුතියි බොහොම ස්තුතියි එහෙනම් ගින් ඉන්න නේද අපි එහෙනම් හැමෝටම ආයිබෝවන් ආයිබෝවන්